අයිබෝන් කියලා පිළිගන්නවා අදත් ඔයගොල්ලෝ මගේ YouTube channel එකට. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ස්පයිඩ් එකේ අවසානම part එක තමයි ඔයගොල්ලන්ට මම කියලා දෙන්න යන්නේ. ඒ කියන්නේ අවසානම exercise එක. ඉතින් ඔයගොල්ලන් පළවෙනිට මේ වීඩියෝ එක බලනවා නම් මීට කලින් මම වීඩියෝස් 3-4ක් කරලා තියෙනවා. exercise සම්බන්ධයෙන් ගිටාර එකේ. ඉතින් ඒක ඉස්සරලා බලලා ඇවිල්ලා මෙතෙන්ට එන්න. මොකද නැත්තම් එකපාරටම මෙතනින් පටන් ගන්න අමාරුයි. ඉතින් අපි ගිටාර exercise එකට අවසානම part එකට අපි යමු. ඉතින් අපි මේක අවසානම ස්පයිඩ් එක්සර්සයිස් එකේ හින්දා අපි කලින් කරපුවා ටික චුට්ටක් මතක් කරගමු. පළවෙනියටම ඔයගොල්ලන්ට මම ස්පයිඩ් එකේ උගන්වලා තියෙනවා. පළවෙනි ඇඟිල්ල ඔයගොල්ලන්ගේ පස්වෙනි ෆ්‍රෙට් එකට තියලා ඊට පස්සේ හතරවෙනි ඇඟිල්ල අටවෙනි ෆ්‍රෙට් එකට තියලා ඊට පස්සේ මෙන්න මේ වගේ එක්සර්සයිස් එකක් කරා ඔයගොල්ලන්ට මතක ඇති. ඒ විදිහට කරා ඔයගොල්ලන්ට මතක ඇති. ඊට පස්සේ අපි ඔයගොල්ලන්ගේ දෙවෙනි ඇඟිල්ල 6 වෙනි ෆ්‍රෙට් එකටයි ඔයගොල්ලන්ගේ හතරවෙනි ඇඟිල්ල 8 වෙනි ෆ්‍රෙට් එකටයි තියලා මෙන්න මේ වගේ එකක් ගහුවා ඔයගොල්ලන්ට මතක ඇති. මෙන්න මේ විදිහට. ඒ විදිහට ගහුවා ඔයගොල්ලන්ට මතක ඇති. ඉතින් මම දැන් ඊතුරු දෙකත් ඔහොම මම ඔයගොල්ලන්ට කරන්නම්. ඔයගොල්ලන්ගේ පළවෙනි ඇඟිල්ල තියන්න පස්වෙනි ෆ්‍රෙට් එකට මෙන්න මේ විදිහට. ඊට පස්සේ තුන්වෙනි ඇඟිල්ල තියන්න 7 වෙනි ෆ්‍රෙට් එකට මෙන්න මේ විදිහට E string එකේ. ඊට පස්සේ ඊට උඩ තියෙන B string එක. ඒ B string එකේ 8 වෙනි ෆ්‍රෙට් එකට ඔයගොල්ලන්ගේ මෙන්න මේ 4 වෙනි ඇඟිල්ල මෙන්න මෙතනින් තියන්න. හොඳද? ඊට පස්සේ මෙන්න මේ විදිහට තියාගන්න. මම ඉස්සර වෙලාම ප්ලේ කරලා පෙන්නනම් ඔයගොල්ලන්ට නැත්තම් කියලා දෙන්න අමාරු වෙනවා. මෙන්න මේ ඇඟිලි දෙක නැතුව මම ඉස්සරලාම කියලා දෙන්නම්. හතරවෙනි ඇඟිල්ල තියාගන්න 8 වෙනි ෆ්‍රෙට් එකට B string එකේ. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ දෙවෙනි ඇඟිල්ල තියාගන්න 6 වෙනි ෆ්‍රෙට් එකට B string එකේ. එතකොට මේ විදිහට තමයි උඩට මේක ප්ලේ වෙන්නේ. ඉස්සරලා මම නිකන් මේ ඇඟිලි දෙක තියන්නේ නැතුව ඔයගොල්ලන්ට ප්ලේ කරලා පෙන්නනම් එතකොට පැහැදිලි වෙයි ඔයගොල්ලන්ට ඒක. මෙන්න මේ විදිහට. ඔය විදිහට තමයි ප්ලේ වෙන්න ඕන. ඒක ප්ලේ කරන්න ඕන මෙන්න මේ විදිහට මේ ඇඟිලි දෙක මෙතෙන් හිර කරගෙන තමයි උඩට යන්න ඕන මෙන්න මේ විදිහට. මේ විදිහට ප්ලේ වෙන්න ඕන. හොඳද? ඊට පස්සේ තව එක්සර්සයිස් දෙකක් තියෙනවා. මම ඒ දෙකත් මෙතන මේ විදිහට කරන්න. ඊට පස්සේ ඕගොල්ලන්ගේ මෙන්න මේ හතරවෙනි ඇඟිල්ල තියාගන්න 8 වෙනි ෆ්‍රෙට් එකට, තුන්වෙනි ඇඟිල්ල තියාගන්න 7 වෙනි ෆ්‍රෙට් එකට මෙන්න මේ විදිහට තියාගන්න. එතකොට ඕගොල්ලන්ගේ මෙන්න මේ ඇඟිලි දෙකත් මේ විදිහට යවන්න උඩට. මෙන්න මේ විදිහට. ඒ කියන්නේ දෙවෙනි ඇඟිල්ල ඕගොල්ලන්ගේ B string එකේ 7 වෙනි ෆ්‍රෙට් එකට එන්න ඕන. පළවෙනි ඇඟිල්ල එන්න ඕනේ 5 වෙනි ෆ්‍රෙට් එකට මෙන්න මේ විදිහට වදින්න ඕන. මෙතනින් එන්ඩ් වෙනවා. හොඳද? මං හිතනවා මේ කරන ස්පීඩ් එක ඔයගොල්ලන්ට ඇති වෙයි කියලා. මොකද මේක ඔයගොල්ලන් පෝස් කරලා හරි බලන්න. ඊට පස්සේ තව එක්සර්සයිස් එකක් තියෙනවා. මෙන්න මේ ඇඟිලි දෙක. ඒ කියන්නේ පළවෙනි ඇඟිල්ල 5 වෙනි ෆ්‍රෙට් එකට, දෙවෙනි ඇඟිල්ල 6 වෙනි ෆ්‍රෙට් එකට මෙන්න මේ විදිහට තියාගෙන ළඟේ මෙන්න මේ 4 වෙනි ඇඟිල්ල ඔයගොල්ලන් තියාගන්න ඕන B string එකේ 8 වෙනි ෆ්‍රෙට් එකට. එතකොට ඔයගොල්ලන්ගේ තුන්වෙනි ඇඟිල්ල තියාගන්න ඕන B string එකේ 7 වෙනි ෆ්‍රෙට් එකට. එතකොට ඒ ඇඟිලි දෙක තමයි අපි උඩට ඔහොම යන්නේ මෙන්න මේ විදිහට. හොඳට බලා ගන්න ඕගොල්ලන්. මේක ටිකක් අමාරුයි. මේ විදිහට ප්ලේ කරගන්න චුට්ටක් අමාරුයි. ඉතින් ටික දවසක් ගහනකොට මේක ඇත්තටම හරියනවා. ඒක හින්දා බය වෙන්න එපා. මම නැවත වාරක් ප්ලේ කරලා පෙන්නන්නම් මේක. මේ ඇඟිලි දෙක හොඳට හිර කරගන්න මෙතෙන්ට. හිර කරගත්තාම කිසි ප්‍රශ්නයක් නැහැ. මේ දෙකට පොඩි නිදහසක් එනවා. මෙන්න මේ විදිහට ප්ලේ කරන්න. ඉතින් මෙතනින් මේ ස්පයිඩ් එක්සර්සයිස් එක ඔයගොල්ලන්ට මම අවසන් කරනවා. තව එක්සර්සයිස් තියෙනවා. මම ඒවා දෙන්නම්. නමුත් මම කල්පනා කරේ එක්සර්සයිස් එක චුට්ටක් නතර කරලා ඔයගොල්ලන්ට කෝඩ්ස් පැත්ත කරා නම් හොඳයි කියලා මට හිතෙනවා. එතකොට මම කෝඩ් ටිකත් මම මූලික අවධියේ ඉඳලම ඔයගොල්ලන්ට කරනවා මුල ඉඳලම. ඉතින්
මම ඊළඟට chords පාඩමකින් මම ඕගොල්ලන්ට එන්නම්. මේකේ මතකේ නැවත ආවර්ජනය කරගන්න ඕගොල්ලන් ආපහු මගේ පරණ වීඩියෝස් බලලා. එතකොට ඕගොල්ලන්ට පුළුවන් මේ ඊළඟ මේ chords එහෙම අල්ලනකොට මේ හරියටම chords ටික අල්ලගන්න. ඉතින් මම දවස් දෙක තුනක් ඇරලා තමයි මම ඊළඟ වීඩියෝ එක දාන්නේ. ඉතින් මේ මම හිතන්නේ මම ඔයගලන්ට ගොඩක් ස්තුතිවන්ත වෙනවා මගේ වීඩියෝස් බලනවට. ඉතින් ජය වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. මොන හරි අහන්න දෙයක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ අහන්න. එතකොට මම ඔයගලන්ට කියලා දෙන්න. මේකෙත් ඔයගොල්ලන් මේ එක්සර්සයිස් ටික දිගටම කරන්න. මම හිතනවා ඔයගොල්ලන්ට දැන් ගොඩක් ඉම්ප්‍රූව් වෙලා ඇති කියලා. කියන්නේ ගොඩක් ඔයගොල්ලන් දැන් මේ එක්සර්සයිස් ගහපු ගමන් මේක ඇත්තටම ඇඟිලි වලට හොඳ හුරුවක් එනවා. ඉතින් මේ ටික හොඳට කරගන්න. එතකොට chords ටික ගහන්න පුළුවන්. ඉතින් මම ඔයගලන්ට ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සුබ දවසක් ඔයගලන්ට.